අයිබෝවන් හැමදෙනාටම ඔයාලා මේක තුල ඉන්නේ සෙල් TrophiX YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ අපි කතා කරන්න යන්නේ කොහොමද ඕනිම app එකක් APK download කරගන්න කියලා. ඉතින් මේ වීඩියෝ කෝල් එක ගොඩක් වැදගත් වෙයි. මොකද APK apps download කරගන්න ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් මේ ක්‍රමෙන් අපිට ඕනිම APK app එකක් download කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ කෝල් එක ගොඩක් වැදගත් වෙයි. අනිවාර්යයෙන්ම subscribe කරලා නැති කෙනෙක් නම් දැන්ම subscribe කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාලගේ Telegram එක ඔයාලා ඕපන් කරගන්න. ඉතින් Telegram එක ගැන ඔයාලා දන්නේ නැත්නම් ඔයාලගේ ෆෝන් එකේ එක දැන් නැත්නම් ඔයාලට පුළුවන් Play Store එකට ගිහලා ඒක install කරගන්න ඔයාලගේ ෆෝන් එකට. install කරගත්තට පස්සේ ඔයාලා මේ විදිහට Telegram එක ඔයාලගේ Telegram එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ ඔයාලගේ chats මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන උඩ බලා ගන්න පුළුවන් search bar එකක් තියෙනවා. අන්නේ search bar එකට උඩ click කරලා search කරගන්න ඔයාලට ඕනේ app එකේ නම. මම මේ විදිහට මගේ app එකේ මට ඕනේ app එකේ නම ගහ ගන්නවා. මේ විදිහට මම KineMaster කියලා ගහ ගන්නවා. KineMaster එකේ Pro එක දාගත්තොත් අපිට ඒකේ watermark එක නැති කරගන්න පුළුවන්. ඒ නිසා මම මේකේ KineMaster එකේ Pro එක දාගන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් KineMaster APK කියලා ගහන්න. ඔයාලට ඕනේ app එක ගහලා APK කියලා අනිවාර්යෙන් ඔයාලා search කරගන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට channels ඒ වගේම groups මෙතනදී බලා ගන්න පුළුවන්. එතනින් ඔයාලා කැමති එකකට යන්න මම මේ විදිහට මෙන්න මේ group එකට යනවා. ඒකට ගිහපුවම අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ links එහෙම දාලා තිනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන version කියලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ දේවල් ටිකක් දාලා තියෙනවා. download click here to download. අන්න ඒ වගේ ගොඩක් දේවල් මේකෙදි ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඕනේ version එක තෝරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන download කියලා බටනක් තියෙනවා. ඒ වගේ ඒවා ඔයාලට කැමති version එක තෝරලා download කරගන්නයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් ගොඩක්ම ලේසියෙන් ඕනෙම APK app එකක් ඔයාලගේ ෆෝන් එකට install කරගන්න. ඉතින් මේ වීඩියෝ කෝල් ගොඩක් වැදගත් වෙන නැති අනිවාර්යයෙන්ම වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න comment කරන්න share කරන්න. ඒ වගේ අමතක නොකර මාව subscribe කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් වල ළඟටම ගෙන ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු.